SLE Money Guide YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. right තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. YouTube channel එකට දෛනිකව වීඩියෝ upload කරනවා. ඉතින් මේ අලුත් වීඩියෝ බලන්න. මේ අලුතෙන් එන වීඩියෝ බලලා ඔයගොල්ලෝ සියලු දෙනාම වැඩ කරන්න. online field එකේ වැඩ කරන්න. ඒ වගේම තමයි මහන්සි වෙන්න ඕනේ, කැපකිරීම කරන්න ඕනේ online field එක හරහා සාර්ථක වෙන්න නම්. right අද වීඩියෝ එක කෙටි වීඩියෝ එකක් තමයි මේ වීඩියෝ එක. පොඩි තල අයිඩියා එකක් දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපේ Facebook account එක තියෙනවා e-money best tips account එක තියෙනවා. මේ account එකට ගිහිල්ලා ඔයගොල්ලෝ ආටිකල් කියවන්න. ආටිකල් බොහෝ දාලා තියෙනවා. මේ ආටිකල් ඔයගොල්ලන්ට කියවලා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ WhatsApp group එක තියෙන group එකකට ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ blog එක තියෙනවා. blog එකට join වෙලා ඔයගොල්ලන්ට පුළුවන් Canva Pro Coil Pro ගන්න පුළුවන්. ඒ වගේම තමයි Grammarly Pro ලබා ගන්න පුළුවන්. blog site එකට join වෙලා blog site එකට visit කරලා. right එහෙමනම් මේ සියලුම වීඩියෝ නැවත බලන්න. මොකද එකපාරක් නෙවෙයි, දෙපාරක් නෙවෙයි, තුන් පාරක් නෙවෙයි, 10 පාරක් හරි බලලා ඔයගොල්ලෝ අවබෝධයක් ලබා ගනිමින් වැඩ කරන්න පටන් ගන්න. right අද ඔයගොල්ලන්ට පොඩි මම නෝට් එකක් දාගත්තා. මම මේකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා freelancing. ඒ කියන්නේ හොඳම freelancing platform පහක්. වැඩි competition එකක් නැති. ඒ කියන්නේ Fiverr වගේ ලොකු competition එකක් නැති. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට normally වැඩ කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි තව grow වෙන freelancing platform පහක්, හොඳම platform පහක් පරණ site උත් තියෙනවා. ඒ කියන්නේ පරණ platform දෙකක් විතර වගේ තියෙනවා, දෙකක් තුනක් විතර වගේ තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ platform වල මේ Fiverr වලට අමතරව Fiverr කරනවා නම් එහෙමයි. Fiverr කරන්නේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් Fiverr කරන්න කලින් මේ platform වල වැඩ කටයුතු කරන්න. ඉතින් පළවෙනි platform එක විදිහට Canva site එක, freelancing site එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි Fiverr Scout එක ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි Legit එක, ඒ වගේම තමයි Latium එක, ඒ වගේම තමයි SEOclark.com එක. එහෙමනම් අපි මුලින්ම යමු බලන්න Canva එකට. මේක අලුතෙන් ආව freelancing platform එකක්. Canva site එකට යමු. freelancing site එකට. right ඕගොල්ලන්ට පුළුවන් මේ Canva එකේ ඕගොල්ලන්ට කැමති සර්විස් එකක් දෙන්න. මෙතන කැටගරි තියෙනවා. ඕගොල්ලන්ට පේනවා ඇති. විශාල කැටගරි සංඛ්‍යාවක් තියෙනවා. Fiverr එක වගේම තමයි designing පැත්තෙන් article writing, translating, SEO, ඒ කියන්නේ web traffic, digital marketing, video, audio video, business පැත්ත ගොඩක් තියෙනවා. මේ Canva එකෙත් ඔයගොල්ලන්ට සර්විස් දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ Canva එකෙත් ඇවිල්ලා try කරලා බලන්න. freelancing කෙනෙක් විදිහට registration වෙලා try කරලා බලන්න. ඉස්සරහට මේ Canva එක සම්බන්ධව tutorial කිහිපයක් බලාපොරොත්තු වෙනවා දාන්න. ඉතින් ඕගොල්ලෝ Canva එකේ try කරලා බලන්න. Canva එකේ traffic එක ගත්තොත් මාසෙකට සාමාන්‍ය හොඳ traffic එකක් එනවා. වගේම තමයි ලංකාවේ කට්ටියත් Canva එකේ වැඩ කරනවා. ඉතින් ඕගොල්ලන්ට try කරලා බලන්න පුළුවන් Canva freelancing platform එක. ඊට පස්සේ fiverrisquid.com මේක ගෙවීම් කටයුතු කරන්නේ පවුන් වලින් ගෙවීම් කටයුතු කරන්නේ. ඉතින් පවුන් එකක් මං හිතන්නේ මේ දවස් වෙනකොට රුපියල් 400ටත් වැඩි. මේකෙත් තියෙනවා එක කැටගරි ඔයගොල්ලන්ට පේන ඇති graphic design, programming පැත්ත, digital marketing පැත්ත, music, audio, business, translating පැත්ත, video animation ඔයගොල්ලෝ දේවල් තියෙනවා. ඔයගොල්ලන්ටත් කැමති Tamanට තියෙන skills එක අනුව මේකෙත් වැඩ කටයුතු කරන්න පුළුවන්. මේකෙත් ඉතාම සරලව ඔයගොල්ලන්ට මෙතන join වෙන්න විතරයි තියෙන්නේ.
ඊමේල් එකක් දීලා කන්ටිනියු කරලා ඕගොල්ලන්ට ජොයින් වෙන්න තියෙන. ජොයින් වෙලා ඇතුළේ ප්‍රොෆයිල් එක හදාගෙන ඕගොල්ලන්ට ගිග් එකක් දාන්න තමයි තියෙන්නේ. රයිට්. සාමාන්‍යයෙන් හොඳ ට්‍රැෆික් එකක් එනවා. ඕගොල්ලන්ට පේනවා ඇති. මේකෙත් ආසියාතික රටවල් වල පාකිස්තාන් බංග්ලාදේශ වගේ රටවල් වල කට්ටිය ගොඩක් වැඩ කරනවා. ඊට පස්සේ තුන්වෙනි සයිට් එක විදියට ලෙජිට් සයිට් එක හඳුන්වන්න පුළුවන්. මේ කම්පිටිෂන් එක ගොඩක් අඩුයි. legit.com try කරලා බලන්න. මේ legit එක ගොඩක් වෙලාවට මේ SEO පැත්තට මේ ටිකක් අර වැඩි නැඹුරුතාවයක් තියෙනවා. SEO පැත්තට ගොඩක් ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් යනවා. ඉතින් ආටිකල් රයිටින් තියෙනවා. ඒ වගේම තමයි graphic designing, programming, internet marketing, video, e-commerce, business, audio service ගොඩක් දේවල් තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට තමන්ට තියෙන ස්කිල්ස් එක අනුව, තමන්ට තියෙන හැකියාව අනුව ඕගොල්ලෝ වැඩ කරන්න. මේ legit එකත් හොඳයි. legit එකෙත් හොඳ ඕඩර් සංඛ්‍යාවක් එනවා. ඉතින් ඕගොල්ලන්ට legit එකේ වැඩ කරන්නත් පුළුවන්. ඕගොල්ලෝ legit එකෙත් සාමාන්‍යයෙන් පාකිස්තාන් කට්ටිය, හංගේරියන්, බංග්ලාදේශ වගේ රටවල් වල කට්ටිය වැඩ කරනවා. USA වගේ රටවල් වලිනුත් ලොකු ක්ලයන්ට් ප්‍රමාණයක් එනවා. ඒ කියන්නේ ඕඩර් බාර දෙන්න වගේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් legit site එකත් try කරලා බලන්න. ඊට පස්සේ latium.org copy කරා, copy paste කරා site එකට ගියා. මේකේ ගොඩක් වෙලාවට cryptocurrency විදියට තමයි අපිට මුදල් ගන්න පුළුවන්. account එකක් තියෙනවා, තාම complete කරලා නැති නිසා තමයි මෙහෙම වැටෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් Latium එකේ account එකක් create කරගන්න. මේ Latium එක සම්බන්ධවත් ඉස්සරහට වීඩියෝ කිහිපයක් දාන්න බලාපොරොත්තු වෙනවා. මේකෙත් ඕගොල්ලන්ට පුළුවන් Latium එකත් ඕගොල්ලන්ට පුළුවන් ඕනෙම සර්විස් එකක් දෙන්න. graphic designing, data entry, translating, ඒ වගේම තමයි graphic designing ඕනම සර්විස් එකක් දෙන්න පුළුවන් latium.org. ඊට පස්සේ seoclark.com මේක නම් ගොඩක් වරණ freelancing platform එකක්. competition එක ටිකක් අඩුයි. මේකෙත් තියෙනවා ගොඩක් මේකෙත් ටිකක් SEO පැත්තට ටිකක් වැඩි නැඹුරුතාවයක් තියෙනවා. ඒවා තමයි graphic design පැත්ත. ආටිකල් රයිටින් පැත්තක් තියෙනවා, ප්‍රෝග්‍රෑමින් තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේකෙත් ඇවිල්ලා බලන්න පුළුවන්. මේකට සාමාන්‍ය ලංකාවේ කට්ටියත් වැඩ කරනවා. ගොඩක් ලංකාවේ කට්ටිය වැඩ කරනවා. බංග්ලාදේශ, පාකිස්තාන, ඉන්දියන්, US වගේ රටවල් වල ලොකු ට්‍රැෆික් එකක් එනවා. ඕගොල්ලන්ට පුළුවන් මේ සයිට් එකෙත් වැඩ කරන්න. මේ සයිට් එකේ freelancing service එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ තියෙන ඕගොල්ලන්ට join වෙන්න තියෙන මුලින්ම account එකක් හදාගන්න. ඕගොල්ලෝ සේල කෙනෙක් විදියට ඊට පස්සේ profile එක complete කරගන්න. ඊට පස්සේ gig එකක් දාන්න තියෙන. right. freelancing site 5ක් මම ඕනේ නම් ඕගොල්ලන්ට මේක තව ටිකක් ලොකු කරලා පෙන්නන්නම්. මේ පහ ඕගොල්ලෝ try කරලා බලන්න. අනිවාර්යයෙන්ම 5 කරනවා නම් 5 කරන්න. ඒ වගේම තමයි මේ පහත් try කරලා බලන්න. මේ පහේ අඩුපතරමින් freelancing platform 3කවත් registration එක වෙන්න. ඒකට හේතුව තමයි ඕගොල්ලෝ එක freelancing platform එකක gig එකක් දාලා බලාගෙන ඉන්න බා. freelancing site දෙක තුනකවත් ඕගොල්ලෝ registration එක වෙන්න. registration එක වල වැඩ කරන්න. ඒ වගේම තමයි මේ සියලුම gig අනිවාර්යයෙන්ම
ඔයගොල්ලෝ සෝෂල් මීඩියා හරහා ප්‍රමෝට් කරන්න. එතකොට තමයි ඕඩර්ස් එන්නේ. එහෙමනම් මේක try කරලා බලන්න. මේ තව ඉස්සරහට වීඩියෝ කිහිපයක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.